අයිබෝවන් දැන් මේ පහුගිය දවස් ටිකෙන් සති දෙකකට විතර කලිමුත් මේ පාම් ඔයිල් බෑන් එක රයිට් රිමූව් කරනවා කියන කතන්දරයක් ආවා. දැන් මම හිතන්නේ ඩේලි FT එකේ හරි කියලා තිබ්බ ඔය රවි කරුණානායක පාම් ඔයිල් ඇසෝසියේෂන් එකේ කට්ටිය හම්බෙච්ච වෙලාව කියලා තිබ්බා එයා ප්‍රෙසිඩන්ට් කියලා මේක ජනවාරි අයින් කරනවා කියලා. රයිට් එතකොට ප්‍රෙසිඩන්ට් උත් මම හිතන්නේ කරපු වීඩියෝ එකක් ෂෙයා වුණා මේක නෙක්ස්ට් ඉයර් එකේ මේක මේ රිමූව් කරන්න කන්සිඩර් කරනවා. එතකොට මේක නැති තැන්වල මේක වවන්න බලනවා ඒ කතන්දරයක්. හරි. එතකොට ඒවා වෙයිද නැද්ද කියන්න බෑ. right. හැබැයි ඒකත් එක්ක මට හිතුණා ආපහු මේ මොනවද මොන රීජනල් ප්ලාන්ටේෂන් කම්පනීස්ද මේකේ ඉන්වෝල්ව් වෙලා තියෙන්නේ මොනවද දැනට තියෙන රෙගියුලේෂන් සහ මේ ස්පෙෂලි මේ කොටගල ප්ලාන්ටේෂන් එකේ ඇනුවල් රිපෝට් එක ගෝ through කරද්දී ඒගොල්ලෝගේ තිබ්බ කමිට්මන්ට් එක ගැන එක්ක බලලා මේ දෙක පොඩ්ඩක් හයිලයිට් කරන්න හිතුණා. හරි. එකක් කියනවනේ මේකක්වත් මේ ඉන්වෙස්ට්මන්ට් ඇඩ්වයිස් නෙමෙයි මේ තියෙන පබ්ලික් ඉන්ෆර්මේෂන් මම ෂෙයා කරන එක විතරයි. රයිට් කිසිම ප්‍රයිස් ටාගට් බයි සෙල් රෙකමෙන්ඩේෂන් නැහැ. පබ්ලික් ඉන්ෆර්මේෂන් මම අරන් ඒක මේව කරනවා ඒක බලලා ඔයගොල්ලෝගේ ගන්න ඩිසිෂන් එකක් ගන්න. හරි. දැන් අපේ ලීඩිං පාම් ඔයිල් කල්ටිවේටර්ස්ලා ගත්තොත් මේ රීජනල් ප්ලාන්ටේෂන් කම්පනීස් රයිට් එතකොට අපි හැමෝම දන්න වටවල තමයි টොප් රයිට් more than 3500 nearly 3500 hectares තියෙනවා ඒගොල්ලෝ අවලා නමුනුකුල 2500 ඊට පස්සේ ඇල්පිටිය 1700 විතර තියෙනවා අගලවත්තට තියෙන 1400 විතර ඊට පස්සේ කොටගල තියෙනවා 500 හොරණ බොගුවන්තලාව කේගොල්ද මේගොල්ලොන්ගෙත් පොඩි පොඩි ප්‍රමාණයක් තියෙනවා රයිට් එතකොට මේ පළවෙනි තුන තමා මේන්ලිම ඒ කියන්නේ ඒගොල්ලොන්ගේ ප්‍රොෆිට් එකෙමු සෑහෙන ප්‍රමාණයක් මේවා එන්නේ පාම් ඔයිල් හරි පස්සේ දැන් මේ දැන් මොකද්ද තියෙන මේ රෙගියුලේෂන් එක දැන් මට මේ මම මේ ගත්ත මේ ડોකියුමන්ට් එකට වඩා අලුත් දෙයක් හම්බුනේ 2016 ගත්ත කැබිනට් කමිටි ඩිසිෂන් එකක් කියලා මට ડોකියුමන්ට් එකක් හම්බ වුණා. හරි. එතකොට ඒකේ තියෙනවා ප්ලෑන් එක තියෙනවා ලංකාවේ palm oil cultivation එක up to 2000 hectares 20000 hectares මේක grow කරන්න. දැනට තියෙනවා 10000 plus වගේ ගාණක් තියෙනවා. ඒක තව 10000 වවන්න පුළුවන්. ඊට වඩා වවන්න පුළුවන්ද කියලා දන්නේ නැහැ. මොකද අපිට land limited ඒ තියෙන land එකේ තව අනිත් ඒවා තියෙනවා වවන්න. හරි. එතකොට limit the expansion only to uncultivated land, marginal land and abandoned lands, right? එතකොට grant permission for crop diversification up to maximum extent not exceeding 20,000 hectares among interested companies, right? Fourth එක තමයි interesting එක limit the diversification with oil palm by regional plantation companies to a maximum of 20% of the lands. හරි. එතකොට තියෙන land එකෙන් 20% තමා මැක්සිමම් ඔය ගානට තමයි palm oil යන්න පුළුවන්. හරි. එතකොට දැන් බලපුවාම දැන් වටවල එහෙම සෑහෙන ගාණක් ගිහිල්ලා තියෙනවා. හැබැයි මම හිතන්නේ මේක තියෙද්දි මේ 2016 වෙනකොට වටවල තිබ්බ හැටන් ප්ලාන්ට් එක ටී සෙග්මන්ට් එකක් තිබ්බා. ඒක ඩයිවර්ට් කරා. අනිත් ඒවා ගත්තාම පොඩ්ඩක් මේක වැඩිපුර ගිහිල්ලා තියෙනවා. ඉතින් මම දන්නේ කොච්චර මේක වැලිඩ්ද කියන එක මේ රූල් එක. හරි. සහ මේක ඒ විදිහටම ෆලෝ කරනවාද කියන එක. හැබැයි මේගොල්ලෝගේ මේ ඇනුවල් රිපෝට්ස් අරගෙන යද්දි මං කියවා හුඟක් ඒ වගේ එහෙම ලොකු කමිට්මන්ට් එකක් හම්බුන්නේ මේ තියෙන මේ ටික එක්ස්ටෙන්ඩ් කරනවා කියන එක. හරි. එතකොට තියෙන ඒවා ආවුත් රීප්ලාන්ට් කරනවා එහෙම කතාවක් තිබ්බේ අලුතින් ලෑන්ඩ් වලට මේක වැඩි කරනවා කියන කතාවක් ගොඩක් ඒ වගේ තිබ්බේ නැහැ. හරි. එකම දේ තමයි තිබ්බේ මේ කොටගල ප්ලාන්ටේෂන් එකේ. කොටගල ප්ලාන්ටේෂන් එකේ දැන් තියෙන සිටුේෂන් එක ගත්තාම මේගොල්ලෝගේ ටී තියෙන 2500 hectares. රබර් තියෙනවත් ඒ වගේ ගාණක්. හරි. ඊටසේ palm oil තියෙනවා just above 500 525 විතර. හරි. මේ තව දෙයක් බලන්න යද්දි මට හම්බෙච්ච එකක් මේ කොටගල ප්ලාන්ටේෂන් එකේ මේ තියෙනවා මේගොල්ලෝ 2004 ඉඳන් 5 වෙනකොට ඒ අවුරුද්ද වෙනකොට 13000 employeesලා ඉඳලා තියෙනවා. දැන් nearly 5000. right එතකොට මේ ඒක 62% employeesලා අඩු වෙලත් right මේක profitable විදිහට revenue එක වැඩි වෙලා තියෙනවා අවුරුදු ගානට right එතකොට මේගොල්ලොන්ගේ මම දැක්ක විශේෂයක් තමයි මේක වෙන තැන්වල වැඩි highlightලා තිබෙත් නෑ මේ කියන කතාව in response to ongoing challenges
caused by the declining labor force. අපි හැමෝම දන්නවනේ මේ labor market එකේ challenge එකක් තියෙනවා කියලා මේගොල්ලෝ සෑහෙන mechanical මේ tea plucking වලට move වෙලා තියෙනවා. හරි. ඒතර මේගොල්ලෝ සෑහෙන මේකට invest කරලා තියෙනවා. මේක තව ටිකක් බලපුවම තියෙන කතන්දරේ right මේක පොඩ්ඩක් කියව ගන්න. මේ our total workforce was only 2,745 workers, right? With the land labor ratio 1.2, right? Industry average එක 2.5 per hectare. එතකොට industry එකේ hectare එකට 2.5 ඉන්න ඕන මේගොල්ලෝ 1.2 විදිය තියාගෙනත් වැඩේ කරගෙන යනවා කියලා කියන්නේ. right? එතකොට මේකේ කියන්නේ ඒගොල්ලෝ සෑහෙන new technology එක invest කරනවා, machines කරනවා. මේකේ තව තියෙන මේ especially T segment එකේ තව නැති තැන් වල තව 20% විතර මේක වැඩි මේ mechanical tea plucking වලට move වෙන්න plan එකක් තියෙනවා. හරි. ඒක අරගෙන ඔයගොල්ලෝ කියවලා බලන්න. ඊට පස්සේ වැදගත් කතන්දරේ මෙතන එන එක මේක දෙකක් තියෙනවා මම ඉස්සෙල්ලා මේ palm oil කතාව කියලා එන්න. දැන් palm oil එකේ තියෙන considering the weather patterns with high rainfall and the available of most suitable land. Our plan to plant an additional 1,500 hectares. එතකොට දැන් තියෙන 500 ගණන් තව 1,500ක් already ඒගොල්ලෝ land identify කරලා මේවා plant කරන්න ලෑස්ති කරලා තියෙනවා. හරි. එතකොට ඔය කමිට්මන්ට් එක මට හම්බුන්නේ නැහැ වෙන තැන් වලින්. එතකොට ඒ කියන්නේ දැන් තියෙන palm oil එක 4 ගුණයකින් වැඩි වෙනවා. හරි. එතකොට ඔයගොල්ලෝ බලන්න 2,000 hectares equal නමුණුකුල 1,700ක් විතර තියෙනවා. නමුණුකුලෙම LPT right. එතකොට නමුණුකුල 2,500 වගේ. ඔය දෙක බලන්න කොච්චර revenue එකක් ගන්නවද කියලා. average 2,000. එතකොට මේ ගාන ප්ලාන් කරොත් අවුරුදු 4-5ක් යනවා ඉතින් ඕක. ඒකට ඉන්වෙස්ට් කරන්න ඕන ඊට පස්සේ නර්සරි ග්‍රෝ කරන්න ඕන අවුරුදු 4-5කට අඩුම ධර්මයේ යනවනේ මේක එක ලෙවල් එකකට එන්න ඊට පස්සේ ඒවා ප්ලාන් මැචුර් වෙන්න ඕනේ ඒක long term investment එකක් හැබැයි සෑහෙන ගන්න 4 ගුණයකටත් වඩා වැඩි ප්‍රමාණයකින් වැඩි වෙන්න ඕන හරි ඊට පස්සේ රබර් පැත්තෙන් තියෙනවා we intend to plant 1,000 hectares within the next 5 years in order to have an annual production of 3.5 million to 4 million of kilos of rubber, right? එතකොට මේකේ බලන්න මේගොල්ලෝ මෙයාලගේ පාදුක්කේ තියෙන process එකක් හරි රබර් මේකක් ඒකට සර්ටිෆයි කරගන්න යනවා මොකක් හරි එක්ස්පෝර්ට් මාකට් එකට හරියන විදිහට right මේ රබර් ෂීට්ස් මේවා කරන්න අන්න ඒ වගේ ලොකු මැනේජ්මන්ට් පැත්තේ කමිට්මන්ට් එකක් යනවා රබර් පැත්තේ උත් right ඒගොල්ලෝ දැනටත් ඔයගොල්ලෝ බැලුවම 2,500 hectares මේගොල්ලෝ already තියෙනවා right තව 1,000 මේගොල්ලෝ ප්ලාන් කරන්න ලෑස්ති අනිත් එක තමයි timber දැන් timber මේගොල්ලෝ අවල තියෙන මේකේ කියන කතන්දරේ හරි මේක in detail කියන්න මම short කරලා කියන්න හරි මෙතන තියෙන 360 million worth of timber harvest එකක් මේ අවුරුද්දේ බලාපොරොත්තු වෙනවා කියන එක හරි ඒතකොට මේ 360 කියන එක ඉන්කම් ස්ටේට්මන්ට් එකට එන්න පුළුවන්. මේක රියලයිස් කරගන්නවා. ගත්තාම. හරි. එතකොට T segment එකේ තියෙනවා මේක මම මෙතන දැන් මේ නැහැ ඒක පොඩි ගානක් 300 plus hectares ඒගොල්ලෝ රීප්ලාන්ට් කරන්න යනවා. එතකොට tourism එකත් එක්ක මේගොල්ලෝ ඔය ටීස් තැන් ඊට පස්සේ බර බුටික් තැන් වගේ ඒවා හදන්න ප්ලෑන් කරලා තියෙනවා. ඒකේ ඒ ඇට්‍රැක්ෂන් එක ගන්න එක්ස්පෝර්ට් මාකට් එකට ටච් කරන්න ඇසි කරලා තියෙනවා T segment එකෙමුත්. අර ඒ වගේ ගත්තාම මේ මැනේජ්මන්ට් රිපෝට් එක ගත්තාම මේකේ ලොකු මේ ප්ලෑන් එකක් තියෙනවා ස්ට්‍රැටජි එකක් හරි ඒතකොට මේක කොයිතරම් දුරකට කරයිද නැද්ද කියන එක මට ගැරන්ට් කරන්න බෑ හැබැයි අනිත් ඒ වගේ නැති අර විෂන් එකක් එනර්ජි එකක් සහ මේ එකට ප්ලෑන් එකක් දැක්කා හරි ඉතින් ඒක වටිනවා ඉතින් ඒ හින්දා මේක ඒක තමයි මම පොඩ්ඩක් හයිලයිට් කරන්න ගත්තේ ස්පෙෂලි palm oil segment එක මේක බෑන් එක ලිෆ්ට් කරොත් right එතකොට මේ පැත්තට ඉන්වෙස්ට්මන්ට් මේගොල්ලන්ට කරන්න පුළුවන්. එතකොට දැන් තියෙන ගත්තොත් 6 months revenue එක 731යි. ගිය අවුරුද්දේ 131යි right මේ ඔක්කොම දැන් ප්ලාන්ටේෂන් ඔක්කොම බහැලානේ තියෙන්නේ. එතකොට ලේබර් කොස්ට් වැඩි වෙලා මේවත් එක්ක මේක ඇට්‍රැක්ටිව් නෑ මේ තියෙන තත්ත්වය හැටියට. හැබැයි අපි ඉස්සරහට එන්න ප්ලෑන් ගත්තාම සමහරට ඇට්‍රැක්ටිව් වෙන්න පුළුවන්. හරි?
මේක තියෙන්නේ මේ long term chart එක right එතකොට ඔයගොල්ලෝ බලපුවම මේක රුපියල් 12යි 50ට 13ට වගේ ට්‍රේඩ් වෙච්ච මේක පීක් එක යන කාලේ plantation rally එක කාලේ දැන් රුපියල් 6ට ඇවිල්ලා තියෙන්නේ දැන් 6 ඔයගොල්ලෝ පේනවා ඇති මේ ගත්තාම 6 කියන්නේ stable price එකක් කියන එක right මොකක් හරි crash එකක් ඇවිල්ලා market level එකේ මේක පල්ලෙහාට ආවේ නැත්තම් right මේ ගණන් වලින් හුඟක් වෙලාවට පල්ලෙහාට එයි කියලා හිතන්න අමාරුයි right 6 කියන්නේ සෑහෙන ස්ටේබල් රේන්ජ් එකක් ඇකියුමුලේෂන් ෆේස් එකක් කියලා හිතන්න පුළුවන්. 20 ලිස්ට් එක ගත්තාම මේකේ ගොඩක් කට්ටිය ඉන්න දන්න කට්ටිය right සව දන්න කට්ටිය මේකට ඇඩ් වෙන්නත් ඇඩ් වෙයි කියලාත් හිතනවා right සෑහෙන පිරිසක් පොසිෂන් ඕල්රෙඩි අරගෙන තියෙන බව පේනවා මේකේ පොටෙන්ෂල් එක දැකලා. හරි ඉතින් ඒක ඔයගොල්ලෝ බලන්න කල්පනා කරන්න මේ කරුණු මේවා කරලා ඔයගොල්ලෝගේ ඉන්වෙස්ට්මන්ට් ඩිසිෂන් එකක් ගන්න. හරි අර කලින් කිව්වා වගේ මේ buy sell hold නෙමේ මේ තියෙන public information present කරපු එක විතරයි. හරි. බොහොම ස්තුතියි.